ආයුබෝවන් කියලා අපි කියනවා ටික්රු යුර් චැනල් එක වෙත. අද අපි කතා කරන්න යන්නේ ආර් ඩිස්ක් ටයිප් එහෙම නැත්නම් HDD ගැන. එහෙනම් අපි වීඩියෝ එක යමු. දැන් අපි මුලින්ම HDD හාඩ් ඩිස්ක් එක කොටස් මොනවද? ඒවා ක්‍රියාකාරීත්වය කොහොමද? මදර්බෝඩ් වල සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා सोया बल ID hard disk SCSI interface connector हेमनता IDE data cable connector बड़े पेन अति hard disk दुपत्ते लघु पिन हतरती पिन्नतम पवर सप्लाई इन वायरिंग hard disk विद्यु सपनी एम करंट सपनी अभी SCSI इंटरफेस कनेक्ट संबंध डेटा केबल कथा क्रम अब वीडियो की पेन तीर पिं हतन मिगता IDE केबल मेके एक पोर्ट मदर बोर्ड अंड पोर्ट हार्ड डिस्क सवियन अब पेन अभी तवत् हड्डी केबल दिशा एक विशेषत्म अपट डिवाइस देहकट डेटा ट्रांसमिशन करते हैं एक टीएं की होती हार्ड डिस्क देगा डीवीडी रोम देगा ये मंडता हार्ड डिस्क को डीवीडी रोम में संबंध करना पड़वा हड्डी केबल का हजुरा दिख बड़ी पैत मदर बोर्ड सवियनवा एक मे वाणि दिख वेपत नाट पोट तीन पे नाट पोटम मदर बोर्ड संबंध मे डेट के पी मुद सविस्तात्मक रूप से रहा अभी कथा SCSI इंटरफेस कनेक्ट IDE डेट के बिल संबंध आकार अब पैदल पिन्न मम ID केबल के मेद सुतबा डॉट का तेलती एक टिकाने केबल की केला केबल की दब पेन IDE हार्ड डिस्क इंटरफेस के हानि मध्यम केबल की कत्ती ये केबल की IDE केबल के केबल की एक संबंध है अभी तक IDE हार्ड डिस्क डेट केबल सवसान दम को मदर बोर्ड के IDE पोर्ट संबंध दिनों पेन अति मदर बोर्ड के केबल की हती केबल की पेड़ पड़ती केबल लगे केबल की संबंध දැන් අපි IDE hard disk එකට පවර් දෙන විදිය කතා කරමු. ඔබට පේන ඇති power supply එකේ pin 4ක connection interface තියෙන්නේ. ඒක ගිහින් IDE hard disk එකේ power connector එකට සම්බන්ධ වෙනවා. දැන් මෙම hard disk ක්‍රියාකාරී. එහෙම නැත්නම් hard disk එක on වෙලා data transmission කරන මට්ටමේ පවතිනවා. මීළඟ කොටසේදී අපි साठ हाट कोहमद कनेक्टरनेगच्चाकू मेती साठ हाटे पवर केबल से ऐके पवर सप्लिंग इन वाड़क मेतन से पत्र पोट कपेन अने मदर बोर्ड के डेट केबल अवि हार्ड डिस्क सवियन इंटरफेस मे बड़े रूप से साट डेट केबल धन साट डेट केबल
උඩට එල් ලකුණු හැඩයට කට්ටක් පේනේද දැන් මේ hard disk එකෙත් ඒ වගේ කට්ටක් පේනව නේද දැන් අපි SATA data cable එක සවි කරන ආකාරය බලමු දැන් අපි මෙම SATA hard disk එකට පවයක ලබා දෙන්නේ power supply එකේ තියෙන SATA power cables වලින් දැන් මේ අපට රූපසටහනේ දැක්කෙන්නේ SATA power cable එකක් ඔබට පේනව නේද මේක පිළපදින්ම L අකුරු හැඩයට රට සිච්ච කට්ට තියෙනුත්තේ දැන් ඒ කේබල් එක hard disk එකට සවිකරගත් පසු hard disk එකේ මූලික කටයුතු ඉවරයි දැන් අපි මෙම SATA data cable එක motherboard එක සවි කරන ආකාරය බලමු දැන් අපිට motherboard එකේ SATA port දෙකක් දක්වන ලැබෙනවා ඒ එක් port එකට hard disk එකේ ඉඳන් පැමිණෙන data cable එක SATA data cable එක සවි කරගනිමු SATA data cable එක සවි කරගත් පසු අපි IDE data cable එකත් සවි කරගනිමු දැන් පේනවා මෙම hard disk දෙකම motherboard එකට සහ power supply එකට සම්බන්ධයි දැන් මෙම hard drive දෙකම වැඩ වෙන මට්ටමේ එහෙම නැත්නම් ක්‍රියාකාරී මට්ටමේ පවතිනු ඔබට යම් පොඩි ගැටලුවක් හෝ තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න එහෙම නැත්නම් tech guru whatsapp group එකට join වෙලා ඔබගේ ගැටලු අපහසුමක කියන්න ඔබට දැන් මගේ අතේ පේනවා නේද පොඩි hard drive එකක් ගැන ඒ hard drive තමයි ලැප්ටොප් වල එහෙම තියෙන්නේ මේ hard disk එකත් කණින් වගේම තමයි ওই දිග port එක පේනවද අන්නේ port එක තමයි power cable එක සවි වෙන්නේ ඔය පොඩි cable එකක් තියෙන්නේ ඔය පේන පොඩි port එකට තමයි SATA data cable එක සවි වෙන්නේ මෙන්න මේක හොඳින් අවධානයෙන් අහගන්න අපි normally පාවිච්චි කරන PC එක power supply එකකින් ලැප්ටොප් hard disk එකකට power එක දුන්නොත් ඒවලම hard disk එක damage වෙනවා මේකට ඕනේ 5 volt වගේ කුඩා වෝල්ටේජතාවයක් මේ තියෙන්නේ DC 5 volt 1 amperes අපි දැන් normally use කරන ලොකු hard disk එකක් ගත්තොත් ඒකට power ලබා දෙන්න දැන් මේ hard disk එකේ සඳහන් කරන පරිදි මේ බලගන්නෙන්න 12 volt milliampere 600ක් සහ 5 volt milliampere 700 ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. දැන් ඔබට අපි normal use කරන hard disk එකකට දෙන power එක මේ වගේ කුඩා වෝල්ටේජතාවයෙන් වැඩි වෙන laptop hard disk එකකට power එක දුන්නොත් වෙනදේ ඔබට සිතා ගන්න පුළුවන් නේද? අපි දැන් යමු මේ වීඩියෝ එකේ තියෙන සුන්දරම කොටස වෙත. අපි දැන් කරන්න යන්නේ hard disk එක අභ්‍යන්තර මොන වගේද කියලා බලන්න. අපි එන මුලින්ම hard disk එකේ තියෙන ඒ කොළපාටින් තියෙන main board එක ගලවමු. දැන් ඔබට පේන්නේ hard disk එක අපිට පේනන පරිපත පුවර ඉවත් කෙරුවට පේන ආකාරය දැන් අප අනිත් පැත්තේ තියෙන පේනද ඉවත් කරමු දැන් මේ ඔබට දිස්වන්නේ hard disk එක අභ්‍යන්තරයයි ඔබට පේනවා නේද මේ ශාම් වෘත්තාකාර තටි වගේ අන්නේව තුල තමයි සීලමු දත්ත ගබඩා කර තබා ගන්නේ hard disk එකේ දායිතාවයේ අනුව මෙම තටි ගන්න වෙනස් වේ හැක ඔබට පේනවා නේද ওই තටි මත ලෝහ පතුරක් වගේක් ගිහින් කියලා අපි ඒකට කියනවා sheet and right head
එහෙම නැත්නම් ලිවියම් සහ කිවීම් මිස අපි හાર્ඩ් ඩිස්ක් එකට විදුලිය දුන් පසු එම චුම්බක තටි නොනවත්වා ගමන් කරයි. ඒ ගමන් කරන අතරතුරම ඒ වෙලාවෙම රීඩ් රයිට් හෙඩ් එම කොටස රූපයේ පයිදී ඩිස්ක් තුළ ගමන් කරයි. අපේ හાર્ඩ් ඩිස්ක් එකට පවයක දුන් පසු මෙම චුම්බක තටි නොනවත්වා ගමන් කරයි. එම ගමන් කරන අතරතුර රයිට් හෙඩ් කොටස මෙම චුම්බක තටි තුළ එහා මෙහා ගමන් කරයි. ඔය පේනවනේද හෙඩ් එක ක්‍රියා කරන ඇක්සලය. අපි ඒකට කියනවා ආමේචර් කියලා. ඔබට පේනවා නේද කහපාටින් රිබන් එකක් වගේ පටියක් පේනවා කියලා. අපි ඒකට කියන්නේ රිබන් කේබල් කියලා. හાર્ඩ් ඩිස්ක් එකේ සම්පූර්ණම කොටස් නම් කර රූප සහනක් අඳාරනම් හાર્ඩ් ඩිස්ක් එකේ තියෙන චුම්බක තටි මගින් මගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන ඡායාව ඉතා මනාව සියුම්ව පේනවා. ඔබට සියුම් බව කොතරම්ද කිව්වොත් මම කම්බියක් මගින් පෙන්වන්නම්. ඔයගොල්ලන් අනිවාර්යයෙන්ම මේක මතක තියාගන්න. මෙම තටිවල තත්ත ගබඩා කරන නිසා කිසි විටකත් මෙම තටිවල මතුපිට ඇඟිලි තියන්න ස්පර්ශ කරන්න හුරන්න එපා. එහෙම නොවෙතින් දත්වලට ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. අපි දැන් මේ දිස්ස හાર્ඩ් ඩිස්ක් එකට පවර් කනෙක්ට් එකකට පවර් සප්ලයි එකෙන් පවයක දිය බලමු. දැන් අපි කනෙක්ට් කරන අවසන් දැන් පවර් සප්ලයි ඔන් කරමු. දැන් අපිට දිස්වන්නේ හાર્ඩ් ඩිස්ක් එකට පවයක දුන් පසු ඒ තටි තම අක්ෂය වටා කැකින ආකාරයේ මෙම තටි විනාඩියට වට 1200ක වේගයෙන් කියා දෙන්නේ හાર્ඩ් ඩිස්ක් එක දත්ත ගබඩා වෙන ක්‍රියාවලිය කෙසේ සිදු වෙනවද කියලා. අපි සාමාන්‍ය HDD කියලා කියන්නේ හાર્ඩ් ඩිස්ක් ඩ්‍රයිව්. පරිගණකයේ තියෙන සියලුම තොරතුරු ගබඩා වෙන්නේ මෙම හાર્ඩ් ඩිස්ක් එක තුලයි. තවද අදටත් බොහෝ කම්පියුටර්වල ඔපරේටින් සිස්ටම් ඒ කියන්නේ මෙහි පතිති ගබ්ඩාක තබන්නේද මෙම හાર્ඩ් ඩිස්ක් තුළ වේ. හાર્ඩ් ඩිස්ක් ඩ්‍රයිව් එක තුළ ඇති ලෝහමය ඝනකම් තැටියේ ඒ කියන්නේ ඩිස්ක් අන්නේ වල තමයි මෙම සියලුම දත්ත ගබඩා වෙන්නේ. එකකට විදුලි බල ලැබුණට සාමාන්‍යයෙන් එහි ඇති ලෝහමය තැටිය විනාඩියට වට 1200ක පමණ වේගයෙන් කැළකෙවෙනවා. එම තැටියට අතක් මින් නැති එම කොටස ආම් එකකින් ලබයි. මෙම ලෝහ තටිය දත්ත ගබඩා කිරීම හා ආපසු ලබා ගන්නේ රයිට් එක සහිත මෙම ආම් එක මගින්. දැන් අපි කතා කරමු IDE SATA වල data transmission speed එක ගැන. සාමාන්‍යයෙන් IDE කේබල් වලට වඩා SATA කේබල් ඉතා ඉක්මනින් ඩේටා ට්‍රාන්ස්මිෂන් කරනවා. සාමාන්‍ය SATA වන් තාක්ෂණයේදී තප්පයට MB 150ක ස්පීඩ් එකක්ද SATA 2 තාක්ෂණයේදී
ලත්තුමාරු වේගය තප්පරයට MB 300 තරම් වේගයක්ද තව සාටටි තප්පරයට GB ගානක ඉතා ඉහළ වේගයක්ද ලබා ගන්නවා එනම් යලුවනේ ඔබ මෙම වීඩියෝ එකෙන් හાર્ඩ් ඩිස්ක් එක පිළිබඳ ගොඩක් දේවල් රසවත් දේවල් ඉගෙන ගන්න ඇති එහෙනම් ඒවා අනිත් යාළුවන්ට දැනගන්න ෂෙයා කරමු අනිවාර්යයෙන්ම මේ වගේ රසවත් වීඩියෝ ඔබ වෙත ගෙන ගන්න අපි subscribe කර තියා ගන්න එනම් යාළුවනේ මේ වන් ආකාරයේ තවත් ලස්සන රසවත් වීඩියෝ එකකින් අපි හමු වෙන තෙක් හැඳි සිටින්න thank you